හැලෝ යාළුවනේ, අද ශාන් කිචන් එකෙන් මම ඔයාලට ගෙනත් දෙන්න යන්නේ සැරම සැර නූඩ්ල්ස් එකකට හරියන නියම චිලි ඔයිල් එකක් හදන්න යන්නේ. අපි බලමු ඒකට ඕනි ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා. යාළුවනේ, ඔන්න අපි රාමයොන් එකට හරියන චිලි ඔයිල් එක හදලා ඉවරයි. අපි මේකෙන් හැඳි දෙකක් විතර දාලා try කරලා බලමු නූඩ්ල්ස් එක කොහොමද රාමයොන් රසමද එන්නේ කියලා. එහෙනම් යාළුවනේ අපි try කරලා බලමු රාමයොන් රසමද එන්නේ කියලා. යාළුවනේ රාමයොන් රසමයි එන්නේ. පට්ට රසයි හොඳේ. try කරලා බලන්න. අනිත් අයටත් බලන්න, ෂෙයා කරන්න, ලයික් කරලා යන්න. Thank you යාළුවනේ.